සුබ දවසක් කියලා පිළිගන්නවා හැම දිනෙකම ඔයාලම එකතු වෙලා ඉන්නේ නිමාසල් YouTube channel එක වෙතින් කියලා තියෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න ආවේ කොහොමද ඕනම පරිගණකයක ලේසියෙන්ම ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්නේ. එහෙම නැත්නම් පරිගණකයක තිරය පටිගත කරගන්නේ කියලා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕන දේ තමයි මුලින්ම ඔයාලා ඉන්ටර්නෙට් යන වෙබ් බ්‍රවුසර් එකක් මෙන්න මේ විදිහට තෝරගන්න. මම මෙන්න විදිහට මගේ Google Chrome වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගත්ත ඔයාලට උඩින්ම සර්ච් බාර් එකක් බලා ගන්න පුළුවන් මෙතන. එහෙම නැත්නම් මෙන්න මෙතන. ඉතින් මෙතන ඔයාලා සර්ච් කරන්න ඕනේ free screen recorder කියලා. ඉතින් මෙන්න මේ විදිහට සර්ච් ටයිප් කරලා සර්ච් දෙන ඔයාලට උඩින්ම තියෙනවා free screen recorder download කියලා. ඉතින් අන්නේ free screen recorder download කෙනෙකුට එක සැරයක් ඔයා ක්ලික් කරන්න. ඉතින් අන්නේ විදිහට ක්ලික් කරලා ඔයාලට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් ඊළඟට බලන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ තැනකට ඔයත් ආව නම් අනිවාර්යයෙන්ම කරන්න තියෙන්නේ මෙන්න මෙතන කොළ පාට කොට්ටක් ඇතුලේ තියෙනවා free download කියලා. ඉතින් අන්නේ free download කියන එක දුන්නම මෙන්න මේ විදිහට ඔයාට ආයි Opera browser එක download කරන්න. එහෙම වුණොත් ඔයා ඒක close කරන්න. ඔයා කැමති නම් ඒක download කරගන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ ඒක download නොකර මෙන්න මේ වගේ තැනකට තමයි ඊළඟට යන්නේ. ඉතින් මෙන්න මෙතන free download for PC කියන එක උඩ එක සැරයක් මෙන්න විදිහට ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට ඔයත් ක්ලික් කරා නම් ටික වෙලාවක් load දෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට ටික මොහොතක් බලාගෙන ඉමු. ඉතින් මෙන්න මේ විදියට ඔයාලට ඊළඟට බලන්න පුළුවන් your download has started කියලා මෙන්න මේ විදියට. ඉතින් මෙන්න මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන් free screen recorder එක zip file එකක් විදියට download වුණා. මෙගාබයිට් 15ක් වගේ පුංචි ප්‍රමාණයක ෆයිල් එකක් තමයි මේක. ඉතින් මම දැන් මෙන්න මේ විදියට right click කරලා මෙතන show in folder කියන එක දීලා මම මේක තියෙන folder එක බලන්න යන්නේ. හරි. ඉතින් මෙන්න මේ විදිහේ තැනකට ඔයත් ඊළඟට එයි. ඉතින් මේ වගේ තැනකට ආවනම් ඔයාට තියෙන්නේ මෙන්න මේ විදිහට මේක උඩ ඩබල් ක්ලික් කරන්න. ඉතින් එහෙම ක්ලික් කළා ඔයාට මෙන්න මේ විදිහේ එකක් බලා ගන්න පොඩි මැසේජ් එකක් මෙතන අනිවාර්යයෙන්ම yes කියන එක දෙන්න. ඉතින් එතන yes කියන එක දුන්නම ඔයාලගෙන් මෙන්න මේ විදිහට ලැන්ග්වේජ් සිලෙක්ට් කරන්නේ. ඉතින් මම මෙතන මෙතන ඉංග්‍රීසි කියන එක දෙන්න පුළුවන්. වැටලා තියෙන්නේත් ඒක. අන්න ඉංග්‍රීසි කියන එක දීලා ඕකේ දෙන්න. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ මැසේජ් එක. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්ස්ටෝල් කරන්න. ඒ කියන්නේ යාළුවනේ ඔයාලා මේක හරියට ඉන්ස්ටෝල් කරගන්න ඔයාලට මෙතනින් පුළුවන් next දිදී ගිහින් ඉන්ස්ටෝල් කියන එක දුන්නම ඔයාගේ පරිගණකයකට මේක ඉන්ස්ටෝල් වෙනවා. මට මෙහෙම පෙන්නන්නේ මම මේ වෙද්දි මේක ඉන්ස්ටෝල් කරගෙන තියෙන නිසා. ඉතින් මම ඔයාලට පෙන්නන්න තමයි මේක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරන්න ගියේ. මම මේක මේ වෙද්දි ඉන්ස්ටෝල් කරලායි තියෙන්නේ. මම මේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්නේ ඒ software එක හරහා. ඉතින් මම දැන් මේ විදිහට මේක ක්ලෝස් කරනවා මේ දෙකම. ඉතින් මම ඔයාලට ඊළඟට කියලා දෙන්නම් කොහොමද මේකේ settings වෙනස් කරගන්නේ කියලා. මේකේ අපිට ගොඩක් ප්‍රයෝජන තියෙනවා. ඉතින් මම මුලින් කිව්වා වගේ ඔයාලට මේකේ පුළුවන් ඔයාලගෙම කියලා watermark එකක්, photo එකක් හරි text එකක් හරි ඔයා screen record කරද්දී watermark එකක් විදියට දාන්න පුළුවන්. නිකන් නෙවෙයි vertical විදියට horizontal විදියට run වෙන්න ඔයාට watermark එකක් යොදන්න පුළුවන්. ඒ වගේමයි ඔයාට කැමති place එකක් මාක් කරගෙන ස්ක්‍රීන් එක රෙක් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ෆුල් ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්නත් පුළුවන්. මේ වගේ ගොඩක් වාසිදායක ගොඩක්ම හොඳ software එකක් තමයි මේ free screen recorder කියන්නේ. ඉතින් ඔයාලට මේකේ කැමති විදිහට වෙනස් කරගන්න ඊටාම පුංචි settings කිහිපයක් තියෙනවා. ඔයාලට watermark එක text එකක්ද photo එකක්ද
කියලා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට මේක ඉන්ස්ටෝල් කරලා මුලින්ම ඕපන් කරද්දි බලා ගන්න පුළුවන් යටින් දැතිරෝධක සලකුණක් එක තියෙනවා setting කියලා එකක්. අන්නේ setting කියන එකට ගියාම ඔයාලට පොඩි settings කිහිපයක් වෙනස් කරගන්න පුළුවන්. ඔයාලා select කරන area එක record කරන මේ වගේ. ඉතින් මේ දේවල් ගැන කියලා දෙන්න ඕනේ නැහැ කියලා හිතනවා. ඔයාලා හැම කෙනෙක්ම වගේ දන්න පුංචිම settings කිහිපයක් තමයි එතන තියෙන්නේ. ඉතින් ඔයාලා මේ මම කියපු විදිහටම step by step හරියටම කරලා මේ software එක ඔයාගේ PC එකට නැත්නම් laptop එකට install කරගන්න download කරලා install කරගන්න ඊළඟට ඔයාලට මේ විදියට screen එක record කරගන්න පුළුවන් පහසුවෙන්ම. ඉතින් ඔයා install කරගත්ත app software එක open කරද්දි ඔයාට බලා ගන්න පුළුවන් වෙයි යටින්ම තියෙනවා record කියලා. අන්න ඒක දීලා තමයි ඔයා record කරගන්න ඕන. හරි ඉතින් මම කිව්ව දේවල් වලට ගොඩක් හොඳට තේරෙන්නේ නැති කියලා හිතනවා. ඉතින් මේ වීඩියෝ ගොඩක් ඔයාලට වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට like කරන්න. ඉතින් ඔයාලගේ නොදන්න යාළුවන්ට බලන්න අනිවාර්යයෙන්ම මේක share කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලගේ අදහසක් බලලා comment section එකේ comment කරන්න. ඉතින් මේ වගේ වටිනා වීඩියෝ හැමදාම බලන්න NIMA YouTube channel එක දැම්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් notification bell icon එක touch කරලා notification all දැම්මොත් මම අලුතෙන් දාන හැම වීඩියෝ එකම ඔයාලට notification නම් මාර්ගයෙන් ළඟටම ගෙන්නා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් නැවතත් අලුත්ම හොඳම වීඩියෝ එකකින් හමුවනතුරු හැමෝටම සුබ දවසක් වේවා.